හොඳයි අයිබෝන් කියලා ආරම්භ කරනවා අද දවසේ වීඩියෝ එක. මුලින්ම කියන්න ඕනේ හරියටම මාසයකින් තමයි මේ වීඩියෝ එක අරන් ආවේ. මාසයක් එක දිගට ඔයගොල්ලන්ට වීඩියෝ එකක් කරේ නැතුව ඉඳලා මේ වෙලාවේ බොහෝ දෙනාට හොයන මාතෘකාවක් තමයි කතා කරන්න කල්පනා කරේ. ලංකාවේ තියෙන සිස්ටම් එකේ හැටියට data මොනවාම හරි ලිමිට් එකකට තමයි අපි පාවිච්චි කරලා අපිට පුරුද්ද තියෙන්නේ data card එකක් හරි කොහොම හරි පැකේජ් එකක් ඇක්ටිව් කරගත්තොත් ඒක ඇතුලේ හිර වෙලා ලිමිට් වෙලා තමයි අපි ඉඳලා තියෙන්නේ. ඒක නිසා මේක බොහෝ දෙනාට විශ්වාස කරන්න බැරි පණිවිඩයක් බවට පත් වෙනවා අනිවාර්යෙන්ම. ඉන්ටර්නෙට් මෙහෙම යූස් කරන්න පුළුවන් කියලා කියන්නේ වෙලාවක් නැතුව අපිට කැමති වෙලාවක පාවිච්චි කරන්න පුළුවන් කියන එක බොහෝ දෙනා විශ්වාස කරන එකක් නැහැ. නමුත් එහෙම පැකේජ් එකක් මේ වෙලාව අපි ළඟට ඇවිල්ලා තියෙනවා. පුරුදු විදිහටම ඔයගොල්ලන්ට අපේ WhatsApp නම්බර් එකයි ඉතුරු නම්බර් ටික දැන් මම ස්ක්‍රීන් එකේ දාලා තියෙන්නේ. ඔයගොල්ලන්ට මේ අංක වලට කතා කරලා ඕන වෙලාවක සිම් එකක් ලංකාවේ ඕනම තැනකට ගෙන්නව ගන්න පුළුවන්. අපි ගත්තොත් මේකේ සිග්නල් ගැන ඔයගොල්ලන්ට ප්‍රශ්නයක් වෙන එකක් නැහැ කියලා මම විශ්වාසයෙන් කියනවා. හේතුව මේකේ නෙට්වර්ක් එක මොකක්ද කියලා මම කිව්වොත් ඔයගොල්ලෝ වේලාසින් එක જાතිය නිගමන වලට එනවා සහ මේ පැකේජ් එක උමනා කෙනෙක් ඉන්නවනම් කතා කරලා අහන්න. එතකොට ඒගොල්ලන්ට විතරක් ඒක කමෙන්ට් සෙක්ෂන් එකෙන් දාන්න. ඒගොල්ලන්ට විතරක් උත්තර දෙන්නම්. හේතුව උමනා නැති අයට මේකේ විස්තරය කිව්වම ඒගොල්ලොන්ගේ ඔළුව වල තියෙන දේ අපි හිතන්නකෝ Hutch එකේ 998 පැකේජ් එක ගත්තම ඒක කම්පැනිෙන් කියන්නේ අන්ලිමිටඩ් කියලා තිබුණේ. නමුත් ඒක 3G වලින් 30GB වලින් ලිමිට් වෙනවා කියන එක පාසක් නෙවෙයි බොහෝ දෙනා දන්නවා. මම මේකේ නෙට්වර්ක් එක මොකක්ද කියලා දැම්මොත් ඒ නෙට්වර්ක් එකේ තියෙන ටිකක් ලොකු පැකේජ් එකක් අල්ලගෙන බොහෝ දෙනා අදහස් දක්වන්න යනවා. ඒකින් හින්දා මම පැකේජ් එකේ කම්පැනි එක මොකක්ද කියලා කියන්නේ. හොඳට ලංකාවේ ෆෙයා හොඳ ලෙවල් එකකින් 4G ඉන්ටර්නෙට් තියෙන 4G සිග්නල් තියෙන නෙට්වර්ක් එකකින් තමයි මේ සිම් එක ඔයගොල්ලෝ රිසීව් කරන්නේ. ලංකාවේ ඕන තැනකට ඩෙලිවරි කරනවා සහ ඕන කෙනෙකුට ගන්න පුළුවන්. ඊළඟට විශේෂම කාරණේ තමයි මේ වෙලාවක් කලාවක් නැතුව ඉන්ටර්නෙට් පාවිච්චි කරන්න පුළුවන් කියන කතාව. ඒ ඩේ නයිට් බෙදලා මෙච්චරක් data ප්‍රමාණය එහෙම මොකුත්ම ප්‍රශ්න නැහැ. ඊළඟට එක්කෝ YouTube හරි Facebook හරි WhatsApp හරි මොකක් හරි එක පැකේජ් එකක් නෙවෙයි. ඕනම එකක් ඕනේ කරන් පාවිච්චි කරන්න පුළුවන් පැකේජ් එකක්. හැබැයි මේක සීමිත කාල සීමාවකට විතරයි දෙන්නේ කියන එක පැහැදිලිව ආයතනය විසින් දැනුම් දීලා තියෙනවා. ඒ කියන්නේ මේක ඕන වෙන්නේ මේ වෙලාවේ බොහෝ දෙනාට එක එක platform වලින් ගණන් කටයුතු නම් මනම් කරන නිසා බොහෝ දෙනාට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් වෙලාවක් නැහැ සහ content එකක් නැතුව පාවිච්චි කරන්න පුළුවන් නිසා සහ ඉලක්කම් 3ක අගයක් කියලා කිව්වොත් මම දැන් මුදල කියන්නේ නැතුව ඉලක්කම් 3ක අගයක් කියලා කියන්නම්. මොකද හේතුව ඉලක්කම් 3ක් කියන්නේ 999ට වඩා අඩුයි. 1000ක් වෙන්නේ නැහැ. 1000ක් පුරුත් ඉලක්කම් 4ක් නේ. රුපියල් 1000කට වඩා අඩු අගයකට ටැක්ස් එකත් එක්කම සම්පූර්ණ ගාස්තුවම අය වෙන්නේ. මම හිතන්නේ මේක ලංකාවේ බොහෝ දෙනාට ඉතාම වැදගත් වෙලා වෙන පැකේජ් එකක්. සහ මේක මෙගා ඩවුන්ලෝඩර්ස්ලටත් ඕනනම් පාවිච්චි කරන්න පුළුවන්. GB 50ද 60ද 100ද ඒක ප්‍රශ්නයක් නෑ. ඔයගොල්ලන්ට පාවිච්චි කරන්න පුළුවන් වෙන තමයි මේක හදලා තියෙන්නේ. සහ මේක 3G හරි 4G හරි තනි නෙට්වර්ක් ප්ලැට්ෆෝම් එකකට නෙවෙයි හදලා තියෙන්නේ. 3G වලදී ඕනනම් 3G වලදී 4G වලදී ඕනනම් එහෙම 2G වලදී ඕනනම් එහෙම ඕන එකකදී පාවිච්චි කරන්න පුළුවන් වෙන තමයි මේක හදලා තියෙන්නේ. ඉතින් මම හිතනවා ඔයගොල්ලන්ට මේක වැදගත් වෙයි කියලා. ඒ තියෙන අපේ වොයිස් කෝල් ගන්න පුළුවන් නම්බර් තුනම නම්බර් එකක් බිසි නම් අනිත් නම්බර් එකකට try කරන්න. එහෙම බැන්නම් call me කියලා මැසේජ් එකක් දාලා දෙන්න අපි කෝල් එකක් ගන්න. නැත්නම් WhatsApp තියෙනවා නම් ඔයගොල්ලන්ට WhatsApp එකෙන් නම්බර් එකට මැසේජ් එකක් දැම්මා අපිට පණිවිඩය හම්බ වෙනවා. එහෙනම් මම හිතනවා ඔයගොල්ලන්ට වැදගත් වේවි කියලා මේක. සහ
ලංකාවේ මෙතෙක් ආවෙම නැති පැකේජ් එකක්. ඇත්තම කතාව අන්ලිමිටඩ් එකක් තිබුණේ නැහැ. මොන හරි ලිමිට් එකක් තිබුණා. මේකෙදි දැනට මම පෞද්ගලිකව මගේ පාවිච්චි කරන SIM එක දැන් දින 30ක පැකේජ් එක මම රිට්‍රීව් කරගත්තේ. ඒ පැකේජ් එක දැන් දින 15ක් ගිහිල්ලා තියෙනවා. මගේ මතකයේ හැටියට GB 70කට වැඩි ප්‍රමාණයක් මම පෞද්ගලිකව මේ වෙනකොට ඩවුන්ලෝඩ් කරලා දෙනවා. يعني ඩවුන්ලෝඩ් සෙක්ෂන් එක විතරක් ගත්තාම සහ මම මගේ Wi-Fi එකට අන්ලොක් Wi-Fi එකක් තියෙන. ඒක තමයි මේ SIM එක දාලා තියෙන්නේ. එතකොට මම මගේ device 6ටම කිසි ගැටලුවක් නැතුව මේ SIM එක පාවිච්චි කරනවා. ඒක Wi-Fi එකට දාලා ඒකින්ද data limit ගැන වෙලාවල් ගැන කිසිම ප්‍රශ්නයක් නැහැ කියන එක නැවත තහවුරු කරලා කියනවා. එහෙනම් ඔයගොල්ලෝ තියෙන ප්‍රශ්න කමෙන්ට් කරන්න. මම ඉල්ලනවා දැන් බොහෝ දෙනා බලලා views තිබුණාට අපේ channel එකේ තියෙන subscribersලා ගාන බොහොම සීමිත සංඛ්‍යාවක් ඉන්නේ. 1k විතර views වෙච්ච videos තුත් තියෙනවා. නමුත් subscribersලා අපිට ඉන්නේ 164ක් විතරයි මේ වීඩියෝ එක කරන වෙලාව වෙනකොට. ඉතින් ඒක නිසා මම කියනවා ඔයගොල්ලෝ ඇත්තටම මගෙන් දෙයක් ඉගෙන ගන්නවා නම් එහෙම නැත්නම් මගෙන් දෙයක් තොරතුරක් අරගන්නවා නම් subscribe කරලා තියන්න කියලා. ඉතින් එහෙනම් ගොඩක් ස්තුතියි. නැවත වීඩියෝ එකකින් හම්බෙමු. සුබ දවසක් හැමෝටම.